දැන් කාලේ පේරන්ට්ස්ලාට තියෙන ලොකුම චැලෙන්ජ් එක තමයි තමන්ගේ පොඩි එක්කෙනාව ෆෝන් එකෙන් එළියට ගන්න එක. ඒකට හොඳම ප්‍රොඩක්ට් එකක් තමයි මේක. මේකේ තියෙනවා වෙරයිටිස් ගොඩාක්. අංක ඉගෙන ගන්න ඕන නම් නම්බර් ක්විඩ් බුක් එක තියෙනවා. ඩයිනෝසර්ස්ලාට කැමති කට්ටියට ඩයිනෝසර් ක්විඩ් බුක් එක තියෙනවා. වාහන වලට කැමති කට්ටියට වාහන ක්විඩ් බුක් තියෙනවා. අවුරුදු 3කට වඩා වැඩි දරුවන්ට සුදුසුයි ඕනම ලෙවල් එකේ මේක ප්ලේ කරන්න පුළුවන්. ශක්තිමත් කවර්ස් තියෙන හින්දා මේක ඩියුරබිලිටි එකත් වැඩි. මම එකක් කැරලා පෙන්නන්නම් බලන්න කොච්චර ඇක්ටිවිටීස් ප්‍රමාණයක් මේකේ තියෙනවද කියලා. ඒ වගේම ඇතුලේ තියෙන්නේ තද කාඩ්බෝඩ් පිටු. ලේසියෙන්ම ඉරන්න බෑ. ස්ටිකර් නැවත නැවත ගලවලා අලවන්න පුළුවන්. ඒ නිසා එක පොතක් මාස ගාණක් ඔයාට යූස් කරන්න පුළුවන්. අනිවාර්යෙන් මේක යූස් කරනකොට දරුවෙක්ගේ මොලේ වර්ධනය වෙනවා, මොලේ ඩෙවලොප් වෙනවා. එයා කලර්ස් අයිඩෙන්ටිෆයි කරගන්නවා, මැච් කරගන්නවා, එයාගේ මෙමරි පවර් එක වැඩි කරගන්නවා. මේක ඇත්තටම පොඩි එක්කෙනෙක්ට තනියෙන් ප්ලේ කරන්න පුළුවන් සෙල්ලම් බඩුවක්. මේක ඇත්තටම නර්සරි ලෙවල් එකේ ඉන්න එක්කෙනෙක්ට හොඳ ඇක්ටිවිටීස් බුක් එකක්. මේක යූස් කරනකොට ගොඩාක් දේවල් අපිට ළමයින්ගේ චේන්ජස් අපිට ළමයින්ගේ බලා ගන්න පුළුවන්. අදම එන්න ස්පෙන්ඩෙක්ස් එකට. මේකේ තියෙනවා තීම් හතරක්, ඇනිමල්, නම්බර්ස්, ඩයිනෝසර්ස්, වෙහිකල්. ඕන එකක් ඔයාට කැමති එකක් තෝරගන්න පුළුවන්. මේක විතරක්ම නෙමෙයි, ඔයාට ලංකාවේ ලේසියෙන්ම හොයාගන්න බැරි බිසි බුක්ස් කලෙක්ෂන්ස් ගොඩාක් අපි ගාව තියෙනවා. ඔයාට ඇවිල්ලා එක්ස්පීරියන්ස් කරා නම් බලා ගන්න පුළුවන් අපි ගාව තියෙන කලෙක්ෂන්ස් ටික. මේ ඔක්කොම මාර යුනික්, මාර වෙරයිටි සහ ළමයින්ගේ එක එක ආකාර ස්කිල්ස් ඩෙවලොප්මන්ට් වලට මේක හෙල්ප් කරනවා. අදම ඇවිල්ලා එක්ස්පීරියන්ස් කරලා ලබා ගන්න. ඒ වගේම ලංකාවේ ඕන තැනකට අපි ඩෙලිවරිත් කරනවා. කෑෂ් ඔන් ඩෙලිවරිත් තියෙනවා..